කොල්ලෙක්ට වඩා කෙල්ලෙක්ට තමන් ආදරය කරපු කෙනාව අමතක කරන්න සෑහෙන කල් යනවා. හරිද? ඒ කියන්නේ පර්සනලි ඒක මම දන්නවා. සාමාන්‍යයෙන් කොල්ලෝ අපිට අපි ලව් කරපු කෙනාව අමතක කරන්න යන කාලේ වගේ 10 ගුණයක් විතර බොක්කෙන් ලව් කරපු කෙල්ලන්ට තමන්ගේ කොල්ලව අමතක කරන්න කල් යනවා. ඒ කියන්නේ තමන් ආදරය කරපු කෙනාව අමතක කරන්න කල් යනවා. මං හැමදාම කියනවා වගේ කෙල්ලෝ ඔක්කොම නරක නෑ. 99ක් කෙල්ලෝ නරක වුණත් 100ක් ඉන්නවා බොක්කෙන් පණ අරගෙන තමන්ගේ කොල්ලව අර දෙයියෙක් ගාන්න තියන් ලව් කරන. ඒ 100ට එකට අනිවාර්යෙන්ම කෙලවෙනවා. ඒකට හේතුව අපිත් කෙල්ලෝ එක්ක ප්ලේ කරනවා කොල්ලෝ. රයිට්? ඒක නිසා අර කෙල්ලෝ අවංකයි කියලා ඉන්න 100ට එකටත් අනිවාර්යෙන්ම කෙලවෙනවා. හරිද? ඒ කෙලවුණාම ඒක අමතක කරන්න හෙන කාලයක් යනවා. රයිට්? ඒ 100ට එකට රයිට්? ඒ කියන්නේ තමන්ගේ කොල්ලට මැරීගෙන ආදරය කරපු කෙල්ලෝ කියලා ඉන්න හරිම අල්ප ප්‍රමාණයක් වෙච්ච 100ට එකට තව මං ඔයාට මුළු ලෝකෙම දෙන්නම්, ඔයාට මං මුළු ලෝකෙටම වඩා ආදරෙයි කියලා ආවත් කොල්ලෝ ඒ කොල්ලන්ට හිත යන්නේ නෑ. මොකද කලින් මැරීගෙන කරපු ආදරේ අවුරුදු 5ක් 10ක් යනකල් හරි සමහර වෙලාවට හිතේ තියෙන්න පුළුවන්.